හෙලෝ ගයිස්, ඔන්න ඉතින් අද අපි යන්නේ රිකෝන් එකට. ගිය දවස් ටිකේම එයාලගේ චීස් කොත්තු එක වයිරල් වුණා. ඉතින් අද අපිත් යනවා එයාලගේ චීස් කොත්තු එක try කරලා බලන්න. විශ්වාස කරන්න ගයිස්, ඇත්තටම මේකේ ඉඳ ගන්නවත් ඉඩක් තිබ්බේ නෑ ගොඩක් අයට. අපිත් හරිම අමාරුවෙන් ඉඩක් හොයාගෙන ඉඳගත්තේ. ඉතින් අපි ඕඩර් කරා චිකන් ඇන්ඩ් චීස් kottu normal portion එකයි, chicken and beef rice and curry දෙකයි. ඔයාලට පේනවා ඇති මේ චීස් කොත්තු එකේ හොඳට චීස් ඇඩ් වෙලා තියෙනවා. ඒ වගේම මේ වගේ චිකන් ලෙග් එකක් එක තමයි සර්ව් කරන්නේ. ඇත්තටම ගයිස් ඔයාලත් අර මේ තැන try කරලා බලන්න, මාරම රසක් තියෙන්නේ. අපි ගත්තේ චීස් කොත්තු හාෆ් එකක් වුණාට ඇත්තටම මේක දෙන්නෙක්ට වගේ කන්න පුළුවන්. රයිස් ඇන්ඩ් කරි මේ වගේ භාජන වල තමයි සර්ව් කරන්නේ. ඔයාලට ඇති තරම් බෙදාගෙන කන්න පුළුවන්. ඒ වගේම ඔයාලට කැමති මීට් වර්ගයක් සිලෙක්ට් කරගන්න පුළුවන්. රිකෝන් එක තියෙන මරදානේ ඔයාලට Google location උනත් දාගෙන යන්න පුළුවන්. අපි ඊට පස්සේ One Galle Face Mall එකට ගියා. මේ දවස්වල ක්‍රිස්මස් නිසා ඉතින් ලස්සන ක්‍රිස්මස් ට්‍රී එකක් ඩෙකොරේට් කරලා තියෙනවා. ගොඩක් කට්ටිය හිටියා මේ තැන ඇවිල්ලා බලන්න. ඔයාලත් ඉතින් ඇවිල්ලා බලන්න, හරිම ලස්සනයි. ක්‍රිස්මස් කියන්නේ ඉතින් අපි හැමෝම කැමති සීසන් එකක්. ඔයත් මේ කොළඹ අවට ඉන්නවා නම් මෙතනට අනිවාර්යෙන් ගිහිල්ලා බලන්න, හරිම ලස්සනයි. ඉතින් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් ආයෙත් හම්බෙන්න. බයි බයි.